Yo, Lil Chisa. අස්සියෙන් හැබැයි සියෙන් ප්‍රගුණ කරන්න මන්නා සුළු වෙන්දා කන්න එපා දියණි ඉන්නි ගෙන්නි ගෙන්න උන්ගෙන් බේරීමයි තේරීමයි දරා ගැනීමයි ගේම ඇත්තම නෙමේ ගොඩක් දේවල් වෙනුවට ඇත්තම වගේම ගහන්න සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ වර දාලා ඩොක්කක් ඔළුව අත ගාලා මං ඇවුලුවා ගින්න තවත් දර දාලා ඕන හුත්තක් ලොවෙත් යන්න මගේ උන් මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ කැරට්ටු මැනගෙනයි වේදනාව හංගයි සුසුමයි සැනසුමයි පොඩ්ඩ මිස් වුණොත් යන්නේ ඇට මිදුළු ගලවගෙනයි පිළිගන්නේ කොල්ලෝ එකට හප්පලා උරිස් අවස්ථාවාදී හැත්ත තියාන අතේ දුරින් ඔළුව දාලා සම්ප්‍රදාය දැම්මට උඩින් බලපන් අපි කවුද ගාන්න කලින් කාඩ් මදාවි හොඳම දේවල් ලැබුණෙම පමාවි ඕන මරාලයක් මාත් පිළිගත්තා ඩෝ හිනාවි දවසක පස්ස විස්ස වලටම මේ ශරීරය දිරාවි ඕවර්ඩෝස් ඇවිදින්නේ ඇස් වහන් අවශ්‍ය වට්ටෝරු හෙටටත් පොදි ගහන් අල්ලනවා මෝරු බොන බලේ උරන් කකා කඩ සෝරු බලයි තවත් තොරන් උදුරන්නේ බලෙන් ෆස්ට් පැව රවුම ෆුල් සුද්දයි වෙනස්ම ජවනිකා මෙහෙ වීරයෝ දුෂ්ටයි ප්‍රබන්ධ කතා නෙවෙ මේ ඩේලි ගිය රෝලයි බැස්සොත් එන්නේ පැත්ත කලබල කරෝලයි. ගහන්නේ කන්න පිට උඩ යට වෙන්න මාරු පුත්තලං හන්දිය දෝස එක්ක සාම්බාරු අවදානම් රටේ නෑ අංක තාඩු 100ක් මීටර් ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු. බැං බැං බැක් ෆයර් ගානවා ගිනියම් වෙන්න can drift වෙනවා බෙන්ටල උණු වෙනවා ටයර් විශ්වාසයි බෑඩ් ටයිමින් නැත්තම් කෑලිත් නෑ 1000 එකේම 52 ගේ ධාවන යනවල් තක්කන් නෑ මං. භීෂණේ නෑ කාටත් ආය මෙල්ල වෙන්නේ භීෂණේ. උඹට ආව පාරේ යන්න වෙන්නේ භීෂණේ. මෙහෙ පාරක් ගානේ පිළිගන්නේ භීෂණේ. ඩෝපයි භීෂණේ. 1 2 3 මගේ ලොකේෂන් කෑගල්ල. දන්නවා ඕනේ දෙයක් ගාන්ට ඇඟට දාගන්න. අපායේ ඉඳන් ආවේ අපි. රැප් හොල්ලන්න මසි. උඹලට විපාක ලැබේ කරපු කියපු දේවල් අනුව නෑ ඒත් වෙනස් වුනේ බලවත් දෙන්නේ අතුගල් පුර තනුව මගේ සංඛ්‍යාව හොයලා උඹ කියවද්දි මනුව. පොල්ගාවල ප්‍රාන්තේ මං රජ කණුව. ජවර වලින් තමයි රත් වුනේ අල්ල ඇඹරිලා දෙක වෙලා නැඩෝ තාම. බලපන් වැහුනම සතාව. ඉවරයි පටන් ගත්ත සැනින්ම කතාව. නෑ මං ඇත්තේ නෑ මං කාගේවත්ම කකුලෙක්. සැප දැම්මට අපි හත පතුලෙක්. නෑ මං දෙන්නේ මං යන්න ලකුණු අඩුවෙන්. එක පාර දෙක ගම වැදුන පපුවෙන්. ටිටි නැත්තම් වෙයි මුල් පිටියම බෝරි. හන්දි ගානේ බැස්ස සෙල්ලම් කරා වටන ගෝරි. කන්න වගේ ඇස් දෙක දිහා බලලා කෙල්ල පෝලි. එක දුර සක්වල ඉඳලා අරගෙන ආවි සෝලි. නවත්තන්න බැරි වෙයි මගේ කට. ගේමක් නෑ ඩෝ මට්ට. අපි දැන් අඩෝ සිටියම උඩ අස්සක් මුල්ලක් නෑ ඇර අග. උඹ දැම්මොත් අග උඹට බාලගිරි දෝෂේ අඩෝ හෙට නෙවෙයි අද. ග්‍රාතාතා.